දවසක් යාළුවෝ හැමෝටම විදුලි කාර්මික YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්නේ software එකක්. ඔයාලා මුලින්ම දැක්කා. මේ software එක කොහොමද install කරගන්නේ කියලා බලමු මුලින්ම. මම software එකේ මේ setup එක දාලා තියෙනවා පල්ලෙහා description එකේ. ඒක අරගෙන download කරගන්න. හරි බලමු අපි කොහොමද මේක install කරගන්නේ කියලා. මේකෙන් ඇත්තටම මෙන්න sound එක boost කරලා දෙන එක. බලමු මේක කොහොමද install කරගන්නේ කියලා. වැඩි කතා කරන්න යන්නේ නැහැ. මම මේක ඉක්මනට පෙන්නනවා. හරි මුලින්ම software එක extract කරගන්න ඕන zip file එකෙන්. හරි මේන් තියෙන extract කරගත්තට පස්සේ folder එක මේක ඇතුලේ තියෙන setup එකයි patch file එක දෙම මුලින්ම setup එක install කරගන්න ඕන. setup එක මේ විදිහට install කරගත්තට පස්සේ හරි මේ පොඩි message එකක් එනවා ඉන්නේ. හරි මේකෙන් පළවෙනි එක next දුන්නා, active දුන්නා. මේක මෙතන කියන්නේ drivers install වෙනවා කියලා. drivers install කරද්දි මෙතන අනිවාර්යෙන් install button එක ගහන්න. මගේ සමහර විට drivers install කරන්න එන්නේ නැති වෙයි. මම install කරලා තියෙන හින්දා මේ software එක. හරි software එක install වෙලා ඉවරයි. මේකත් මෙතන yes කියන ටික් එක දාලා මෙතන next දෙන්න. ඊට පස්සේ email address එක කියලා ඒකට මුකුත් දෙන්න යන්න එපා. ඒකත් එහෙම next කරන්න. ඊට පස්සේ මේ finish වෙලා ඉවරයි. මෙතනින් finish දෙන්න. ඊට පස්සේ මේක open වෙනවා. software එක මේ විදිහට open වෙන්නේ. මේක ඇවිල්ලා trial setup එක තමයි වෙන්නේ. දවස් 7කින් expired වෙනවා කියලා. බලමු මේක lifetime කොහොමද තියාගන්නේ කියලා. දැන් setup එක install වෙලා ඉවරයි. මම ඔයාලට පෙන්නන්න මේ විදිහට හැමතිස්සෙම message එනවා. බෑ අපිට මේකේ. හරි අපි බලමු මේක මුලින්ම කොහොමද patch කරගන්නේ කියලා. මුලින්ම අපි exit කරගන්න ඕන මේක. සම්පූර්ණ program එක close කරගන්න ඕන. ඊට පස්සේ patch file එක open කරගන්න ඕන. මෙන්න මේ විදිහට. හරි මේ software එක open කරගත්තම මේක start up එකේදීම මෙයා start වෙනවා machine එක on කරද්දි මෙයා on වෙනවා. හරි මෙතනින් අපි on දැන් power දුන්නා. මෙතනින් මේ 3D sound කියන එක ඉස්සෙල්ලා decibel වල තිබ්බ දැන් මේවත් enable කරගත්තේ අපිට ඕන විදිහට adjust කරගන්න පුළුවන්. හරි මම හිතනවා වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. මේක තමයි patch file එක setup එකේ පල්ලෙහා description එකේ දාලා තියෙනවා link එක. හරි බලමු කොහොමද software එක download කරගන්න දෙනවා. මම YouTube එකෙන් ගන්න කොහොමද කියලා පෙන්නන්න. පල්ලෙහා මෙතන තියෙනවා description එක පල්ලෙහා මම මෙතන දාලා ඇති මේ කලින් වීඩියෝ එකේ link එක. එහෙනම් ඔයාලට සුබ දවසක්. Thank you.